ඕනම එකක්. වැඩිම සාමාන්‍යයෙන් කොල්ලෝ සාමාන්‍ය වැඩි කැමති ඉර මාමට වැඩිය හඳ මාමට තමයි. හඳ මාමට තමයි. ඇත්ත හරියන්නේ නෑ. හඳ තමයි ගොඩක්ම හොඳ. අන්දලා පෙන්නනවා. අන්දලත් පෙන්නනවලු. තරම අන්දලා පෙන්නනවා. තරම අන්දලා පෙන්නනවා. තරම් ලේඩිස් පිරිමි නෑ ඔක්කොම අන්දලා පෙන්නනවා. අඳින්න ඕනේ. අඩු සුපිරි. හායි ගයිස්, ඉතින් අද ඇවිල්ලා තියෙන්නේ නිව් මානෙල් එකට. ඇඳුම් ගන්න තමයි ඇවිල්ලා තියෙන්නේ. අවුරුදු ෂොපින් කරන්න තමයි අද හදන්නේ. ෂොපින් කරන්න පටන් ගමු එහෙනම්. පට්ට සෙනඟක් ඉන්නවා ගයිස්. අපි තැන් දෙක තුනකටම ගියා. සෙනඟ වැඩි හින්දා තමයි වෙන තැන ආවේ. අපි එහෙනම් යමු වෙනවා ඇඳුම් ගන්න. ගයිස්, ඔයාලා සුපිරිම සුපිරි ඇඳුම් ගන්න ඕන නම් අලුත් අලුත් බැගි ෂර්ට් ඕනම එකක්. Wait for it. Here it comes. Almost there. ඕනම ෂර්ට් එකක් ගන්න ඕන නම් පොඩි අතර පැත්තක් වුණා ගණන් ගන්න එපා. ඕනම ෂර්ට් එකක් ගන්න ඕන නම් එන්න ඕන නිව් මානෙල් එකට. නිව් මානෙල්. මේ බ්‍රෑන්ඩ් එක තමයි. ට්‍රාන්ස්පරන්ට් කියලා සාමාන්‍ය නෝමල් එක ගන්න තිබ්බත් තියෙන මේක මේ දැන් මම පෙන්නුවා කියන්නේ. මේ වගේ. මේක පොඩ්ඩක් කලර්. ඒ කියන්නේ පිටිපස්සේ කලර් එකම ඉස්සරහා තිබුණා පොඩ්ඩක්. ඔව්. ඩිසයින් එක වැඩි ඉස්සරහා. ඩිසයින් එක වැඩි නේ ඒක තමයි. අර සාමාන්‍ය පොඩ්ඩක් එන්න නාසි සීන්. නාසි සීන් එකක් පේනවා. අවාසකට යන්න අවුලක් නෑ. ඈ තනි කළු එකක් වගේ තිබ්බනම් ප්ලේන් කලර් එකක් වගේ තිබ්බනම් පොඩ්ඩක් අවුලක් නෑ. ඈ බ්‍රා එකක් ඇඳලා ඒක නෑ ලස්සනයි. ලේඩිස්. මේක උනත් අර ඩිසයින් එක නැත්තම් අවුලක් නෑ. ඈ ඒක තියෙන්න වැඩ තියෙන අර ඉස්සර මේ සෙට් එක ඔක්කොම තියෙන මේ වගේ ඩිසයින් එක. සෙට් වෙන්නේ. උඹට මේක බායි එකක් ඇඳලා දෙන්න. උඹ දැන් බ්‍රා එකක් ඇඳලා ලොකු ලස්සන. මං ගාන දෙන බායි එක. අඩුවට මං පාට සෙට් කරනවා. හොඳ පාට සෙට්. මේ අය ගානේ අඩුවට සෙට් කරලා දෙන්න ඕන. ට්‍රාන්ස්පරන්ට් ඩිසයින් එකක් කියන්නේ. අම්මා අඩුවට සෙට් කරලා දෙන්න. මරු. ඒ පේන්නේ නෑ ට්‍රාන්ස්පරන්ට් නේ තියෙන්නේ. අම්මා. පේන්නේ. ඔව්. වටිනවා. වටිනවා අඩුවට අඩුවට. අඩුවට. මෙයාගේ පපුව උද්දා. ඒ අන්දම මාර්ගම් මැද්ද ඔය එකක් ඇඳ. 32ද 28ද අම්මා. ලොකු සයිස්ද? උන්ගේ පපුව පොඩ්ඩක් බලන්න. මිලෝ දෙන්න නැතුව. අර පඩි දෙක පේන කකුලක් නම් කප් තියෙන එකක් තියෙනවා. කප් තියෙන. මූට අවුලක් නෑ උගේ ඇඟ තියෙන. අරු හදන්නේ ඉතින් විහිං මැරෙන්නේ. ලස්සනයි බං. බලන් තොට වඩා කොච්චර ලස්සනද. ලස්සනයි දන්නේ නෑ. මම ලස්සන පොඩ්ඩක් ගන්න. ඒ මේකෙන් කළු එකක් ගන්න වයි. මං ඉන්න බලන්න. ලස්සනයි ගයිස්. මේ සයිස් එක ඇතිද බං මට? ඈ? හේයි! ඉවරනකම් බලපන්. නැත්තම් මං උඹේ අම්මට කියන්නම්කෝ. හෙලෝ ඉතින් මේ ඔයාලට කොහොමද ඔෆර් ඒවා තියෙනවද? මේ මනල? ඔෆර් වල තියෙනවා ගොඩක්. අපේ ඔෆර් නම් තියෙනවා සරම් වලට තියෙනවා ආයේ කැෂුවල් ෂර්ට් වලට සරම් කොහොමද කොල්ට යන්නේ මේ යන්නේ මොන වගේ මැටීරියල්ද වගේ යන්නේ ඔය? සරම් නම් අපේ තියෙන සාමාන්‍ය කොටන් එකේ තියෙනවා බතික් එකේ තියෙනවා. බතික් එකේ අලුතෙන් ඩිසයින් ආව අවුරුද්දට ආපු ඒවා තියෙනවා. අවුරුද්දට හොඳ ඩිසයින් දෙයක් තියෙනවනේ. ඩිසයින් ලස්සන ලස්සන ඩිසයින් නම් තියෙනවා මෙතන ගොඩක්. මේක හය මේ කියන්නේ LED scene එකක් අය සීන් එකක් සාමාන්‍යයෙන් දෙගොල්ලටම තමයි සාමාන්‍යයෙන්. සාමාන්‍ය ලුංගි වලට සාමාන්‍ය ලේඩිස් ලා මේ දවස්වල අඳින්න සාමාන්‍යයෙන් මේ සරම් තමයි ගන්න. මටත් ආයේ. තමයි බං. යකා අනිත් පැත්ත. යකා අනිත් පැත්ත. ඒක ගන්න. ඒක ඕනේ. යකා අනිත් පැත්ත යක්කු පේන්නේ. යක්කු පේනවනේ යක්කු. සරම් නම් තියෙන 900 ගානට සරම් තියෙනවා තරම්. 900 ගාන නේ. 900 ගානට තියෙන ආයේ කැෂුවල් ෂර්ට් අර පැත්තේ තියෙනවා ඩිස්කවුන්ට් දාපු ඒවා තියෙන ඕන තරම්. මේ ඩෙනිම් එහෙමත් තියෙනවා. ඩෙනිම් තියෙනවා 5000ට අඩුවට තියෙනවා. 5000 අඩුවට තියෙනවා නේ. එතන තියෙන ඩෙනිම් ඔක්කොම සාමාන්‍ය 5000ට අඩුවෙන් තමයි තියෙන්නේ. 5000ට වැඩි නෑ. 5000ට අඩුවෙන් තියෙනවා. ආයේ කැෂුවල් ෂර්ට් එහෙමත් තියෙනවා සාමාන්‍ය ඩිසයින් ආව ඒවා. එන්න. ආ වෙඩින් සූට් ඉඳන්ම තියෙනවා නේ. වෙඩින් කෝට් එකක් තියෙනවා. කෝට් එක දාන්න. කෝට් එක එහෙමත් තියෙනවා සාමාන්‍ය ඔයාලට වෙඩිමක් ගන්න දෙනවා නම් සූට් එකක් ගන්න මෙතන එන්න ඕන. ඔව් නෑ. ඔව් අලුතෙන් ආපු සෙට් එක. ඕකේ සාමාන්‍ය යන්නේ ප්‍රයිස් එක 1800 මේ කැෂුවල් එක නේ. කැෂුවල්. කැෂුවල් නේ. මේ අත් දිග සෙට් එකද? අත් කොට ඒක අත් කොට නේ. අත් කොට අත් දිගත් වගේ එනවා. ඒක ලස්සනයි. ලස්සනයි. මේක 1680 මේ වෙන තැනවල 3080ක් වෙනවා. ලස්සනයි ලස්සනයි සෙට් එක සෙට්. අපි දෙන්න ලස්සනයි. ලස්සනයි. Oh my God! Wow! ආයේ ආයේ අලුතෙන් ආපු ටී-ෂර්ට් අලුත් ආවා. ටී-බෝඩ් එක රෆ් එකෙන් එහෙම රෆ් මොන වගේ ඒවාද තියෙන්නේ පොඩ්ඩක් බලන්න. රෆ් එකෙන් එහෙම ආවා පොප්කෝන් බ්‍රෑන්ඩ් එකක් එහෙම ආවා. ආයේ මේ ඩිසයින් ටික. ඔයගේ කලර්ස් නම් තියෙනවා අපි කලර්ස් ගොඩක් ආවා. ආයේ ටී-ෂර්ට් එක බ්ලැක් කලර් එක එහෙමත් තියෙනවා. බ්ලැක් වෙනවා නේවි බ්ලූ එකක් තියෙනවා. නේවි බ්ලූ එකක් ආවා. ආයේ ටී-ෂර්ට් තියෙනවා අලුතෙන් ආව සෙට් එක. පේන්ට් සෙට් වගේ මූස් එකේ ඒවත් තියෙනවා. මූස් එකේ නෑ තියෙන්නේ රීබොන් එක තියෙනවා. රීබොන් නේ. රීබොන් තියෙනවා. ඒක බ්‍රෑන්ඩ් වල තියෙනවා තමයි වැඩි බැංකොක් අයිටම් තමයි තියෙන්නේ. බැංකොක්. බැංකොක් අයිටම් තියෙනවා. බැංකොක් අයිටම් සාමාන්‍ය පතම් වලට යන ෂර්ට් එකේම. සෙට් එක එහෙම නේ. ෂර්ට් එකේම ඔක්කොම තියෙනවා. මට වගේ සරමක් ගන්න ඕන මොන වගේ සරමක්ද හොඳ? සරමක් යකා ඉන්නක් හොඳ නැද්ද? යකා ඉන්න යකා ඉන්න එකක් හොඳ නැද්ද? යකා ඉන්න එකක් හොඳ යකා හරියන්නේ නෑ නේ. නැත්තම් හිර මාමා හරියන්නේ නැද්ද? හිර මාමා එක්ක ඔය. හිර මාමා කියන්න එපා නෑ දැන් නේ. නෑ නෑ නෙමෙයි. තව එකක් තියෙනවා මේ අර මේ නිල් පාටත් තනිකරම දිගේ එකක් තියෙනවා මෙන්න මේක තියෙනවා. අක්කා කියන්න අක්කේ මට හොඳ ඇඳුම. හොඳ. ඔව් අනේ. සරමක්ද ඕනේ? ඔව්. හිර මාමා හොඳයි කියලා හිතෙනවා. හිර මාමා නෑ හිර මාමා. හිර මාමා හඳ මාමා. හඳ මාමා. වැඩිම සාමාන්‍යයෙන් කොල්ලෝ සාමාන්‍ය වැඩි කැමති හිර මාමට වැඩිය හඳ මාමට තමයි. හඳ මාමට තමයි. ඇත්ත. කොල්ලෝ සාමාන්‍ය වැඩි කැමති හිර මාමට වැඩිය හඳ මාමට. රොකට් එක ගමු හඳේ නවතිමු ඉක්ම ඉරට යන කොල්ලෝ කැමති නෑ නේ. ඇයි ඔයගොල්ලෝ ඉරට යන. කැමති නැද්ද? අනේ අලින්ට හරියන්නේ නෑ. හඳ තමයි ගොඩක්ම හොඳ. හඳ තමයි සෙට් වෙන්නේ. හඳ තමයි ගොඩක්ම. මෙන්න මේක ලස්සනයි ඔයාලට. මේ මොන වගේ ඩිසයින් එකක්ද? ඒක ඉර මාමා. ඒකෙත් ඉර තියෙනවා. ආයේ තියෙනවා අපේ ඒක හොඳ නම් කළු එක තමයි නේ. ඔව්. කළු ගත්තොත් හොඳයි. මෙන්න මේ කලර් එකත් ලස්සනයි. හැබැයි අවුරුද්දට විතරයි නේ මේ සරමක් අඳිනවනේ. අන්න ඒවත් තියෙනවා. අවුරුද්දට දාන ඇයි අවුරුද්දට ක්වොලිටියක් තියෙනවා. සරමක්? අඳින්න නම් මොනවා. ආයේ අපි එළියට බහින්නේ නෑ. සරම් ගැන නම් බහින්න දෙයක් නෑ නේ. ඒ ආයේ මේ සරම් තියෙන මහපු නැති එක ඒක 390ට යන්නේ. ඒක මහපු නැති එක නේ. මහපු නැති එක ඩිස්කවුන්ට් දාපු එකක් කොටන් එකේ. එකක් කොටන් එක කියන්නේ සරම. කොටන් එක. කියන්නේ ඔයාලට කොට් සරමක් ගන්න ඕන මහල නෑ නේ. මහල නෑ. ඔක මහල නැති එක. මහපු නැති සරම. ඒ කියන්නේ ඔකට අලුතෙන් දෙනවා නම් සාමාන්‍යයෙන් මාලිමාවට දුන්නා කියලා පේන මාලිමාව වගේ. මාලිමාවට දුන්නා කියලා පේන්න ඕන. මාලිමාවට දුන්නා කියලා. ජේවීපී එකේ රතු පාට සරමක් තියෙනවා. මාලිමාවට දුන්න කෙනෙක් ඉන්නවා නම් මේ සරමක් ගන්න පුළුවන්. කමක් නෑ මේක සෝෂල් මීඩියා එකේ යනවා. ආයේ කොටන් එකේ තියෙනවා. අපි බය නෑ නේ යක්කේ. නෑ නෑ. ආයේ කොටන් එකේ තියෙනවා 590ට. 590 නේ. ඔව් 590 ඒ පාර පේන්නත් නෑ. ඒ තියෙනවා. තියෙනවා. ඇති. ඕන විදියට කැමති විදියට ගන්න ඕන සරම. ඕන විදියට සරම අන්දලත් දෙනවා. සරමක් ගන්න ඕන මෙතනට තමයි නිව් මානෙල් තමයි එන්න ඕන. ලේඩීස් වලට එන්නත් පුළුවන් ලුංගි වලට අන්දලා පෙන්නනවා. අන්දලා පෙන්නනවා. ආ, අන්දලත් පෙන්නනවලු. සරම අන්දලා පෙන්නනවා. ලුංගි අන්දලා පෙන්නනවා. සරම අන්දලා පෙන්නනවා. සරම් ලේඩීස් පිරිමි නෑ ඔක්කොම අන්දලා පෙන්නනවා. එහෙනම් එච්චරයි. සරම අන්දලා පෙන්නනවා. මට අඳින්න ඕනේ. අනිවාර්යෙන් අන්දලා පෙන්නනවා. නෑ මං අන්දලා නෑ කොල්ලට. අයියෝ ඔයාගේ නම මොකද්ද අයියා? අපි මගේ චැනල් එකේ කෙනෙක් ආවොත් ඔයාට පොඩ්ඩක් මීට් කරලා දෙන්නම. මම රොෂාන්. ඔයා ගන්න ඩිස්කවුන්ට් එකක් හරි මොකක් හරි මෙහෙම කරලා දෙන්න ඕනන්නේ. මං ගන්න ඩිස්කවුන්ට්. අයියගේ කඩේ මේ මං කඩයක් ලේඩිස් කෙනෙක් ආවත් මේ අක්කා හම්බෙන්න පුළුවන්. අක්කා නම මොකද්ද අක්කා? රේකා. හැබැයි ලේඩිස් කෙනෙක් ආවොත් මාවත් හම්බෙන්න අවුලක් නෑ. කිසි තරහක් නෑ. කිසි තරහක් නෑ. කිසි තරහක් නෑ, අවුලක් නෑ. තව අපි අනිවාර්යෙන් තව කට්ටිය එනවා. ඇන්ටිලා කවුරු හරි ආවොත් එහෙම මේ අක්කා අවුල හම්බෙන්න. ලේඩිස් කවුරු කෙල්ලෝ ආවොත් එහෙම කොනිතන නෑ අයියා හම්බෙන්න. මාව හම්බෙන්න. 18 පැන 18 පැනලා 18 යනු කවරේ යන්න ගොඩක් හොඳයි නේ. මං තෝරනවා. තෝරන එක තෝරනවා. සරම් වෙනවා තව මොනවා වගේ සරම් තියෙනවද? ටී-ෂර්ට් අලුතෙන් ආපු ටිකයි. අලුතෙන් ආපු ඩිසයින් මොනවා වගේ තියෙනවද? ටී-ෂර්ට්. ඔව් ටී-ෂර්ට් කියන්නේ ඔව් ඔය වගේ තමයි. ටී-ෂර්ට් නම් සාමාන්‍යයෙන් දැන් මේ තියෙනවා ආයේ මොන ආ ෂෝට් වල තියෙනවනේ. ෂෝට් වල ජොගර් පැන්ට් එක. ආ ඔව්. ඕක හරියන්නේ නෑ. ඕක පොඩ්ඩක් ටයිට් වැඩි වෙනවා. ඒක කැත සීන් එකක් වෙනවා. ඒ බලන්න නෑ. ඒ ඕනේ නෑ ඔක. ඒ ඕනේ නෑ. ඒ ඕනේ ආයේ රෆ් එකෙන් ආපු එකක් තියෙනවා. ඒකත් අර ෂයින් එක මේ පැත්තට කීප එක. ඔව් නේ. ඩිසයින් එක. ඒ ප්‍රයිස් කොහොමද යන්නේ? ඒකේ ප්‍රයිස් 3398. ඒ කියන්නේ මේ ඇතුළ මේ අර පිටින් රෆ් එකට තිබ්බට ඇතුලෙන් ඇඟට පට්ට සනීපට තියෙන එක. මේකත් ඕන නම් තියෙනවා ඔයාලට ලස්සන ඩිසයින් එකක් තියෙන ගන්න ඕන. මේ අයියා අන්න අර ලස්සන මේ මම හිතුවේ මෙයාව අරන් යන්නම් කියලා. මෙයා හොඳයි කියලා හිතෙනවා මට. ඔව්. අරගෙන යන්න. දෙනවද දන්නේ නෑනේ. අපේ මැනේජර් අර අපි අත්තට ෂර්ට් සෙට් එකක් අරගන්න ලස්සනයි ඒක. ඔව් නේ. පොඩ්ඩක් පෙන්න. දැන් ෂර්ට් එකක් අරන් පෙන්නන්න. ඔව් ෂර්ට් එකක් හොඳ ක්වොලිටි එකක් ඔය. මේ තියෙන ලස්සන කලර්ස්. අක්කොට ෂර්ට් එක මේ වගේ එකක් ගමුද නැත්තම්? මේක ලස්සනයි. දැන් අර මොඩ් එක. ඔව් නේ. මේක ගියත් කියන්න මේවා. ඔය ඇඳලා එකක් වෙනවා. අඳපු එක. ඔව් ඒක ලස්සනයි නේ. මොකද්ද හොඳ එකක්? මේක. අපි මේ පිට ඔන් කරලා බලමු. එන එපා. ඒ ගානට පාඩු නෑ ලාභ. මං කෙනෙකුට පොඩි අම්මා. චයිනීස් අය. බලමු. ඔන්න බඩු. බඩු සුපිරි. බඩු සුපිරි නේද? කීයද දන්නේ නෑ. ඒක කීයද? 590. 590. අල්ල මගේ තියන්න යන්න බෑ. අම්මා. වෙනවත් තියෙනවා. වෙනවත් තියෙනවා. ඒ ඕන්න. අවුල් වෙන්න. අර මෙයා කියපු කප් බ්‍රෑන්ඩ් එකේ ට්‍රාන්ස්පරන්ට් පටි තියෙන ට්‍රාන්ස්පරන්ට් පටි තියෙන කප් බ්‍රෑන්ඩ් එක සයිස් 32 28 ඕන සයිස් එක තුල තියෙනවා. උඩ තියෙනවා. ඕන නම් සුදු නෝනලා සුදු නෝනලා ඉන්නවා නම් අරන් දෙන්න පුළුවන්. ඉන්නවා නම් අරන් දෙන්නත් පුළුවන්. මට නම් හිතම ගියේ බං මේකට තමයි. අරන් යන්නම හිත. බෑ ඩමි ඕනේ. ඩමි ඕනේ. ඩමිය තමයි අරන් යන්න හිතනේ මේ ඇඳුම් ටිකත් එල්ලලා තියෙනවා. නෑ රෙද්ද තියෙනවා. රෙද්ද තියලා. ගැලවෙනවද බං මං බලන්න. ඩමි. හරි බලමු පොඩ්ඩක් ඉන්න. ලස්සනයි. කඩේ ළඟ නැත්නම් තමයි ඉන්නේ. හරි. හරි. වැටුණා වැටුණා. ඔක තියෙනවා. සාගේ ලස්සනයි. ඔව් ලස්සනයි වුණා මට තමයි ලස්සනයි. මේ මම යන්න දෙන බිල් කරලා. හොයන්නේ. අපි එනවා. ඔකේ නෑ. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up. Ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. Everything I do, so instinctive and so passionate. Every word I move, so descriptive like an adjective. I got a vendetta against people who patented being negative when you should be getting after it. I got facts over tracks, this and that. Spitting slow, spitting fast, I could roast, I could gas. Think I'm okay at last, but I don't know if that can erase all the past and the pettiness, a reflection of the emptiness. Hilarious. එහෙනම් යාළුවනේ අපි ගියා අද වීඩියෝ එකත් හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා අනිවාර්යෙන් බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. අපි ගියා. Hit it in her home, taking off her clothes, ready for the long pole. She get up and go sore. She really.